හරියන අද අපි පටන් ගමු ඩිෆරන්ෂියල් ඉක්වේෂන් පාර්ට් 2 එක කියන්නේ. කලින් මම කතා කරා ඕඩිනරි ඩිෆරන්ෂියල් ඉක්වේෂන් වල ලීනියර් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන කෑල්ල. ඒ කියන්නේ මූලිකම කෑල්ල කතා කරා පළවෙනිටම. ඊට පස්සේ අපි බලමු සාමාන්‍යයෙන් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් ගත්තාම ඩිෆරන්ෂියල් ඉක්වේෂන් වල කෑලි සාමාන්‍යයෙන් ප්‍රධාන වශයෙන් පහක් කතා කරන්න අපිට තියෙනවා. ප්‍රධාන වශයෙන් කතා කරන පහ ගත්තොත් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් වල ඩයග්‍රෑම් එකකට ගහගත්තොත් කොච්චරක් තියෙනවද බලන්න. ලීනියර් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් තියෙනවා. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා වේරියබල් සෙපරබල් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක. තුන්වෙනියට තියෙන එක්සැක්ට් ඩිෆරන්ෂියල් ඉක්වේෂන්. මේවා එහෙම පිළිවෙලක් නෑ හරි. එක්සැක්ට් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් ඊට පස්සේ බර්නෝලි ඩිෆරන්ෂියල් ඉක්වේෂන්. අනිත් එක තමයි සබ්ස්ටිටියුෂනල් ඩිෆරන්ෂියල් ඉක්වේෂන්. සබ්ස්ටිටියුෂනල් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් පළවෙනි දවසේ ලීනියර් එක කතා කරා. හරි. ඊට පස්සේ දැන් මම මේ අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වේරියබල් සෙපරබල් එකයි බර්නෝලි එකයි. අපිට වෙලා තිබ්බොත් සබ්ස්ටිටියුෂනල් එකට යමු. මොකද මේ එක්සැක්ට් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක කතා කරන්න පොඩ්ඩක් මේ ඩාබා ඒ කියන්නේ පාෂල් ඩිෆරන්ෂියේෂන් පිළිබඳ පොඩ්ඩක් දැනුමක් තියෙන්න ඕනේ. හරි. ඒකට එන්නිස් හරි. මේ ටික තමයි අපිට මූලික වශයෙන් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් වලදී කතා කරන්න දේ. මම පළවෙනි දවසේ ලීනියර් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කෙනෙක් කතා කරා. අපි ඉස්සෙල්ලම වේරියබල් සෙපරබල් නැත්නම් සෙපරබල් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන මාතෘකාවට. හරි. සෙපරබල් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන්නේ මොනවද? සාමාන්‍යයෙන් අපි දන්න දෙයක්. හරි. මෙහෙම තිබ්බොත් dy by dx එකක් තියෙනවා. dy by dx එකක් තියෙනවා. mx බෙදීම my. my නෙමෙයි ny. mx බෙදීම ny වගේ මේ උඩ තියෙන්නේ x වල ශ්‍රිතයක් යට තියෙන්නේ y වල ශ්‍රිතයක්. මේක function of x යට තියෙන්නේ function of y. හරි. යට තියෙන්නේ y වල ශ්‍රිතයක් උඩ තියෙන්නේ x වල ශ්‍රිතයක්. මේකෙදි අපිට මොකද්ද කරන්න පුළුවන්? මේකෙදි කරන්න පුළුවන් දේ තමයි ඒ කියන්නේ වේරියබල් විචල්්‍ය මාරු කරනවා. වේරියබල් සෙපරබල් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන එක. මම මේ කතා කරන්නේ ඒක මාතෘකාව ලියන්න. separable differential equation. separable differential equation කියන එක. හරි. මේ කතා කරනකොට මොකක්ද එන්නේ? අපි මාතෘකාවෙම තියෙන variable separate කරන. ඒ කියන්නේ variable මාරු කරනවා. එහෙනම් මට මේ ny dy මෙහෙම අරගෙන mx dx මේවා මේ විදිහට හදා ගන්න පුළුවන්. එතකොට මොකද්ද කරන්නේ? දැන් විචල්යන් දෙක අසුරෙන් දෙපැත්තට ප්‍රකාශන දෙකක් තියෙනවා. අපි දෙපැත්තම අනුකලනය කරනවා. වම් පැත්ත අනුකලනය වෙනවා y විෂයෙන්, දකුණු පැත්ත අනුකලනය වෙනවා x විෂයෙන්. හරි. එතකොට මෙතනින් එන උත්තරෙන් අපිට සොලියුෂන් එකක් එනවා. උතනින් එන සොලියුෂන් එක ගත්තාම ඔතනින් අපිට කතා කරනවා ඉම්ප්ලිසිට් සොලියුෂන් and එක්ස්ප්ලිසිට් සොලියුෂන් කියලා. ඉම්ප්ලිසිට් මෙතන කතා කරන සොලියුෂන්ස් වර්ග දෙකක් තියෙනවා. ඉම්ප්ලිසිට් solution ඒ වගේම තමයි explicit solution. explicit solution. හරි. මේකේ මේ solution වර්ග දෙකක් තියෙනවා කිව්වනේ. implicit solution and explicit solution කියලා. ඔය solution වර්ග දෙක මොකක්ද කියන එක මම පැහැදිලි කරන්නම් උදාහරණයක් මාර්ගයෙන්. ඉන්න මම උදාහරණයක් ගන්න. හරි. අපිට සාමාන්‍ය උදාහරණයක් ගන්න පුළුවන්. මෙහෙම ගන්න. dy by dx සමානයි 6y වර්ග x කියන උදාහරණය ගමු. මං කිව්වේ මොකද්ද? මේකෙදි
අපිට කරන්න තියෙන්නේ y පද ටික ඒ කියන්නේ y වර්ග y විචල්යෙන් තියෙන ඒවා සහ dy කියන පද ටික එක පැත්තකට ගන්න. ඒකනේ මේ separable differential equation එක කරනවා කියමු. එතකොට එකයට y වර්ග dy සමානයි 6x dx. දෙපැත්තම අනුකලනය කරොත් එකයට y වර්ග dy සමානයි එකයට sorry 6x dx. මේ ඔක්කොම මේ නිශ්චිත අනුකලනනේ. නිශ්චිත නෙමෙයි අනිශ්චිත අනුකලන. එතකොට මේ එකයට y වර්ග අනුකලනය කරොත් මොකක්ද වෙන්නේ? එකයට y වර්ග අනුකලනය කරොත් මතක ඇති ඍණ එකේ ඍණ එකයට y. හරි. ඍණ එකයට y තමයි එන්න ඕනේ. y වර්ග අනුකලනය කරොත්. ඊට පස්සේ ඕක සමාන වෙනවා 6x අනුකලනය. 6x අනුකලනය කරාට පස්සේ මොකක්ද දෙන්නේ? 3x වර්ගනේ. 3x වර්ග එකතු කරන්න ඕනේ තව නියතයක්. ධන c. හරි. ඍණ එකයට y සමානයි 3x වර්ග ධන c. අපිට මේක IVT ගන්න. ඒ කියන්නේ ඉනිෂියල් IVT නෙමෙයි sorry. IVP එකක් නම් ඒ කියන්නේ ඉනිෂියල් වැලියු ප්‍රොබ්ලම් එක ගන්න ආරම්භයේදී මොකක් හරි මේ y මේක සමානයි මේක කියලා දීලා තිබ්බනම් අපිට c හොයන්න පුළුවන්. හරි. දැන් මම මේකෙන් කියන්නම් implicit solution and explicit solution කියන්නේ මොනවද කියලා. දැන් මේ තියෙන implicit solution එක මේ විදිහට ගත්තොත් ඔතන IVP එකක් නම් ඒ කියන්නේ initial value problem එකක් නම් c හොයලා ආවට පස්සේ ඍණ එකයට y සමානයි 3x වර්ග ධන c ට එන නේද කියලා ඔය එන්නේ implicit solution එක තමයි මේ තියෙන්නේ. implicit solution එක. මොකක්ද එතකොට explicit solution කියන්නේ? explicit solution කියන්නේ y යුක්ත කරනවා. මේන ස්ටේට්මන්ට් එකේ y යුක්ත කරලා y ට ස්ටේට්මන්ට් එකක් ගන්නවා x ඇසුරින්. හිතනවා දැන් මේක y යුක්ත කරොත් y සමානයි ඍණ 1ට 3x වර්ග ධන c නේ තියෙන්නේ. එතකොට මෙන්න මේක තමයි මෙන්න මේ අපි ලියනවා මේක yx කියලා. සමානයි yx සමානයි ඍණ 1ට 3x වර්ග ධන c කියලා. මෙන්න මේ තියෙන්නේ explicit solution එක. ඔයාට ඇවිත් තියෙන්නේ දැන් yx සමානයි ඍණ 1ට 3x වර්ග ධන c කියන්නේ explicit solution එක. එතකොට මේගොල්ලෝ මෙහෙම කියනවා. explicit solution එක කියලා අපි කියන්නේ y සමානයි yx ආකාරයෙන් උත්තරේ දුන්නොත් අපේ differential එකට සොලියුෂන් එක y සමානයි yx ආකාරයෙන් දුන්නොත් yx කියන්නේ x වල ශ්‍රිතයක් විදිහට දුන්නොත් එතනදී තියෙන්නේ explicit solution එක කියලා කියනවා. එහෙම නැත්නම් නිකන් y ට සම්බන්ධයක් y සහ x අතර y වර්ග නමන ඕන එකක් තියෙන්න පුළුවන්. එහෙම ගන්නම් ඒ උත්තරයට කියනවා අපි implicit solution එක කියලා. ඇත්තට මේ මොකටද මේක වැදගත් වෙන්නේ කියලා සමහරක් හිතේ දෙන්න පුළුවන්. ගානක් දෙකක් හදන් යද්දි ඒක තේරෙයි. හරි මම දැම්ම කියන්නේ ඒ ගානක් දෙකක් හදන් යද්දි Tamanට තේරෙයි මොකටද මේ implicit solution explicit solution කියන එක වැදගත් වෙන්නේ කියන කාරණේ. හරි අපි තව උදාහරණයක් ගන්නවා විනාඩියක් දෙන්න. මම පොඩ්ඩක් උදාහරණයකට යන්න මීට වඩා සංකීර්ණ මේක. y සමානයි 3x වර්ග ධන 4x ඍණ 4 බෙදීම 2y ඍණ 4 y එක සමානයි 3. මෙන්න මේ y සමානයි 3x වර්ග ධන 4x ඍණ 4 බෙදීම 2y ඍණ 4 කියන ඒ ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එකේ සොලියුෂන් එක තමයි අහන්නේ. y එක සමානයි 3 වෙනකොට. ඒ කියන්නේ IVP ප්‍රොබ්ලම් ඉනිෂියල් වැලියු ප්‍රොබ්ලම් එකක් මේ තියෙන්නේ. y එක සමානයි 3යි. එහෙනම් y dash අහනවා. y dash දීලා අපෙන් අහනවා y ට ඉම්ප්ලිසිට් අපි හොයමු එක්ස්ප්ලිසිට් සොලියුෂන් එකයි ඉම්ප්ලිසිට් සොලියුෂන් එකයි දෙකම හොයමු. මේ y dash කියන්නේ මොකද්ද? dy by dx නේ. ඒ dy by dx කියන එක තීරණය කරේ කොහොම හරි dy තියෙන්න ඕන dx කියන එක තීරණය කරේ එහා පැත්තේ තියෙන්නේ x පද x පද සහ y පද. ඒ හින්දා dy by dx
ඍණ 4 බෙදීම 2යි ඍණ 4. හරි. මම මේක වෙරියබල් සෙපරේට් කරොත් 2යි ඍණ 4 වතාවක් dy සමානයි 3x වර්ග ධන 4x ඍණ 4 වතාවක් dx දෙපැත්ත මම ඉන්ටිග්‍රේට් කරන්න. අනුකල 2යි ඍණ 4 dy සමානයි අනුකල 3x වර්ග ධන 4x ඍණ 4 dx මේක ඉන්ටිග්‍රේට් කරාට පස්සේ දෙපැත්තම උත්තර මොනවද එන්නේ? උත්තර එන්නේ y වර්ග ඍණ 4y සමානයි sorry 3x ගානේ අරග කියන්නේ x ගානේ ඉන්ටිග්‍රේට් කරාම මෙතනින් එනවා ධන 2x වර්ග ඍණ 4x ධන c. අපිට මේකේ ආරම්භයේ දීලා තියෙනවා බලන්න y එක සමානයි 3යි කියලා. ඒ කියන්නේ මොකද්ද? y එක සමානයි 3යි කියන්නේ x සමාන 1 වෙනකොට y වල වැලියු එක. මතක තියාගන්න x සමාන 1 වෙනකොට y වල වැලියු එකක් තමයි තියෙන්නේ. හරි. මේකේ අපි මේ ඔතන IVP එක දීලා තියෙන අන්න ඒකත් මතක තියාගන්න. IVP එක අපිට දෙන්නේ සාමාන්‍ය explicit solution එක ඇසුරින්. තේරෙනවද? y x සමානයි කියලා ප්‍රකාශනය කරනවා 3 දීලා තියෙන්නේ. y x සමානයි කියලා දීලා තියෙන ස්ටේට්මන්ට් එක x සමාන 1 වෙනකොට තමයි ඔක වැලියු එක 3ක් කියලා තියෙන්නේ. එහෙනම් මතක තියාගන්න මේක මෙතනින්ම අපිට ආදේශ කරන්න පුළුවන් x සමානයි 1 වෙද්දි y වල වැලියු එක 3යි. එහෙනම් y වර්ග කියන්නේ 9යි. එහෙම ආදේශ කරන්න පුළුවන්. නැත්තම් අපිට කෙලින්ම මේ නියතය හොයන එක මෙතනින්ම explicit solution එකට ගිහිල්ලත් හොයන්න පුළුවන්. හරි මම ක්‍රම දෙකටම කරලා පෙන්නන්නම්. y එක සමානයි 3යි කියන්නේ මේකෙන් අපිට ගන්න පුළුවන් y සමානයි 3 වෙනවා x සමාන 1 වෙද්දී ඒ වගේම y වර්ග සමානයි 9 වෙනවා. එහෙනම් 9 ඍණ 4 වැඩි කිරීම 3 සමාන x සමාන 1 වෙද්දිනේ 1 ධන 2 ඍණ 4 ධන c. c උත්තරේ මොකක්ද දෙන්නේ? c සමානයි 9න් 12ක් ගියාම ඍණ 3යි ඍණ 3යි ඍණ 1යි කියන්නේ ඍණ 2යි. හරිනේ c සමානයි ඍණ 2 නෙන්න ඕනේ. ඍණ 1යි උඩ තියෙන ඍණ 3යි ඔව් ඍණ 2යි c සමානයි ඍණ 2යි. එතකොට අපිට මේ ස්ටේට්මන්ට් එක කියනවා y වර්ග ඍණ 4y ඍණ 2. නැත්තම් මේක එක ස්ටේට්මන්ට් එකක් ආපු මේ ස්ටේට්මන්ට් එකම අපිට ගන්න පුළුවන් මෙන්න මේකෙන්. මේ ආපු ඉම්ප්ලිසිට් සොලියුෂන් එකෙන් මම එක්ස්ප්ලිසිට් සොලියුෂන් එකට යන්න. ඔක්කොම දන්නේ. බලන්න y වර්ග සමීකරණයක් තියෙන්නේ. ඒකට y සමානයි ඍණ b ධන හෝ ඍණ වර්ගමූලය ඇතුලේ b වර්ගය කියන්නේ 16 ඍණ 4යි ac. b වර්ගය ඍණ ඍණ b ධන හෝ හරි මේ පැත්තට ගත්තා කියන්නේ ධන වෙනවනේ ධන 4යි x ධන c බෙදීම 2යි. ඕකනේ තියෙන්නේ. මෙන්න මේක තමයි දැන් y x සමානයි කියලා දීලා තියෙන්නේ. explicit solution එක. හරි. y එක සමානයි 3යි. y එක සමානයි 3 නම් කොහොමද ඔක එන්නේ? y එක සමානයි 3යි. හිතන්න බලන්න. ඕකේ ගත්තොත් y එක සමානයි 3නේ x වෙනුවට 1 දාන්න. ධන 4 ධන හෝ ඍණ වර්ගමූලය ඇතුලේ 16 ධන 4 වතාවක් 1 ධන 2 ඍණ 4 ධන c
බෙදීම 2 සමානයි 3යි. ඕක සුළු කරොත් මොකක් වෙයිද? ඕක ඇත්තට මේ 14ක් ඔය වර්ගමූලය ඇතුලෙන් එළියට ගත්තොත් එහෙම අපිට දෙකට සුළු කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. 2 ධන හෝරින වර්ගමූලය ඇතුළෙම සුළු කරගත්තොත් 4 ධන 1 ධන 2 ඍණ 4 ධන c සමානයි 3යි. ඊට පස්සේ උත්තරේ මොකක්ද දෙන්නේ? c සමානයි කියලා නම් c ධන 3 සමානයි 1යි. ඔක සුළු කරාම ඒ කියන්නේ ධන හෝරින. එතකොට c දෙපැත්තම වර්ග කරොත් c ධන 3 සමානයි 1යි c සමානයි ඍණ 2යි. හරිනේ. එක්ස්ප්ලිසිට් සොලියුෂන් කියන එක අසුරු කරගෙන අපි අර c වලට උත්තරය ගත්තර ඉම්ප්ලිසිට් සොලියුෂන් එකකින් ගත්ත විදිහටම. ඒක තේරෙන්නේ නැති කියලා හිතන්න නිකන් සරල ගණිතයේ සුළු කිරීමක් තියෙන්නේ. හරි. එහෙනම් ඉම්ප්ලිසිට් සොලියුෂන් එක මොකද්ද? දැන් මේක එහෙම අහලා නැහැ මම වෙන මෙලම ලියන්නම් ඉම්ප්ලිසිට් සොලියුෂන් එක. ඔය ක්‍රම දෙකෙන් ඕන විදිහකට c එක හෙව්වා ඉම්ප්ලිසිට් සොලියුෂන්. ඉම්ප්ලිසිට් සොලියුෂන් එක වෙන්නේ y වර්ග ඍණ 4y සමානයි x ඝනය ධන 2x වර්ග එකනේ වැඩි දෙන්න 2x වර්ග ඍණ 4x ඍණ 4x ඍණ 2 නැත්තම් explicit solution එක explicit solution මොකක්ද දෙන්නේ explicit solution එක y ට ස්ටේට්මන්ට් එකක් කියන්නේ නැත්තම් y සමානයි yx අපිට මෙතන කෙලින්ම මේ යට දෙක දාගන්න ඕනේ හරි මොකද උඩේ වර්ගමූල ඇතුලෙන් 16 මෙතන වර්ගමූල ඇතුලේ 16ක් එළියට 16 නෙමෙයි සෝරි 4ක් එළියට ඇද්දොත් කෙලින්ම උත්තරේ මේ යට තියෙන දෙක කපලා දාලා සුළු කරගන්න පුළුවන්. එතකොට මට මෙතන ලියන්න පුළුවන් දෙක ධන හෝරින වර්ගමූල ඇතුලේ 4 ධන 4 ධන x ගණය ඕක දාන්නට ලේසි කෙලින්ම සුළු කරලම දැම්මම අතන ඍණ දෙකක් තියෙනවානේ c කියන්නේ ඍණ 2යි. ඒ කියන්නේ 4 2 ගියහම ධන 2යි. x ගණය ධන 2යි x වර්ග මොකක්ද අනිත් එක ඍණ 4යි x නේ. ඍණ 4යි x. ඕක තමයි explicit solution එක වෙන්නේ. හරිද? හරි. ඕක තමයි ඔය දීලා තියෙන IVP එකට අදාළව. ඒ කියන්නේ initial value එකට අදාළව initial value problem එක IVP කියන්නේ IV එකට අදාළව. ඒ කියන්නේ initial value එකට අදාළව එන implicit solution එක සහ explicit solution එක තමයි ඔය මම variable separable equation දෙක සඳහා අරගෙන තියෙන්නේ. හරි. ඕක explicit solution එක හොයන එකේ වැදගත්කම මොකද්ද? හොයන එකේ වැදගත්කම තමයි කාට හරි පැටලෙන්න පුළුවන්. ඔය සාමාන්‍යයෙන් IVP එක දෙන්නේ ඉනිෂල් වැලියු එක දෙන්නේ y x වල x සඳහා තමයි වැලියු එකක් දෙන්නේ. අර ලීනියර් එක හොයද්දී ඒක බලපෑවේ නැහැ. මොකද කෙලින්ම y ට උත්තරයක් ආවේ. හැබැයි දැන් තියෙන්නේ මේ y වර්ග y ඔක්කොම සම්බන්ධ වෙලා තමයි මේ විදිහට එනකොට variable separable එකකදී. එතකොට y x ට තමයි උත්තරයක් දීලා තියෙන්නේ. ඒ කියන්නේ y x වල x වෙනුවට මොකක් හරි වැලියු එකක් සබ්ස්ටිටියුට් කරාට පස්සේ එන වැලියු එක තමයි දෙන්නේ. හරි. එහෙමනම් අපිට අවශ්‍ය අනිත් දේ තමයි මෙතනදී අපෙන් අහන්න පුළුවන් මේ ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක වැලිඩ් වෙන රේන්ජ් එක මොකක්ද කියලා. ඒ කියන්නේ මේ ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක මොන x වල මොන රේන්ජ් එකද? x වල මොන රේන්ජ් එකක් ඇතුළත මේ ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක වැලිඩ් වෙන්නේ කියන කතන්දරය අපෙන් අහන්න පුළුවන්. එහෙමනම් අපිට ගොඩක් වෙලාවට මෙන්න මේ කියන explicit solution කියන එක වැදගත් වෙනවා. explicit solution එකෙන් තමයි යන්න ඕනේ. හරි ගාන. ඒ කියන්නේ මේ ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක වැලිඩ් වෙන රේන්ජ් එක හැවුවොත් x වල රේන්ජ් එක අපි හොයන්න ඕනේ එක්ස්ප්ලිසිට් සොලියුෂන් එකකින් ගිහින් හොයන එක තමයි හරියන්නේ වැඩේ. එතකොට මේකේ නම් y දැන් yx සමානයි නැත්තම් මෙන්න මේ දීලා තියෙන එක තියෙනවා. හරි මේ ස්ටේට්මන්ට් එක තියන්න එක්ස්ප්ලිසිට් සොලියුෂන් එක. ඕක දුන්නාට පස්සේ ඕකේ y තාත්වික වෙන්න නම් මොකද්ද වෙන්න ඕනේ? දැන් වර්ගමූලයක් තියෙනවා y x තියෙනවා. ඒ කියන්නේ x වලට මොනවා හරි අගයක් ගත්තොත් ඒ අගයට y තාත්වික වෙන්න බෑ.
මොකද වර්ගමූලයක් ඇතුළේ ඍණ උත්තරයක් ආවොත් උතන තාත්වික උත්තරයක් එනවා y තාත්වික වෙන්නේ අපි හැමදෙස්සෙම මේ වැඩ කරන්නේ තාත්වික සංඛ්‍යා එක්ක එතකොට තාත්වික උත්තරයක් එන්න නම් අනිවාර්යයෙන්ම ඔතන ඔය කියන x ඝනය ධන 2x වර්ග ඍණ 4x ධන 2 විශාලයි හෝ සමානයි බිඳුව වෙන්න ඕනේ. හරිද? ඕක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන සාධකයක්. දැන් මේක සාධක කඩලා මේක x වල රේන්ජ් එකක් හොයාගන්න පුළුවන් වුණොත් මේකේ මම හිතන්නේ රේන්ජ් එකක් තියෙනවා. මම සාධක කැඩෙන්නේ නැද්ද මම දෙකපාරට ලේසියෙම. මම සාධක කරන ගණන් ගන්න මේක සාධක කරන්න ගියොත් වෙලා යනවා දැන්. මට මතක් වෙන්නේ නැහැ මොකද්ද සාධක කියලා. හිතෙන්නේ මේක සාධක කඩලා අපිට x වල රේන්ජ් හොයන්න පුළුවන්. හරි. එහෙම නිකන් හිතන්නකෝ මෙහෙම රේන්ජ් එකක් ආවගෙන මේකට උත්තරේ නෙමෙයි මම මේ කියන්නේ. මෙහෙම උත්තරයක් එනවා. ඍණ අනන්තයයි x කියන එක ඍණ අනන්තයට වඩා විශාලයි. හැබැයි තියෙන්නේ ඍණ 1. ඒ වගේම තව රේන්ජ් එකක් එනවා. බිඳුවේ ඉඳලා x විශාලයි ධන අනන්තය කියලා දාන්නම්. මේකට උත්තරේ නෙමෙයි මම මේ කියන්නේ. මේ වගේ උත්තර දෙකක් කියනවා x වලට රේන්ජ් එක ගත්තට පස්සේ. මේ දෙකෙන් මොන උත්තරේද ගන්න වෙන්නේ අපිට? එක් කොහොමද හිතන්නේ? ඔක හිතන්නේ මෙහෙමයි. අපිට දීලා තියෙන ඉනිෂියල් වැලියු එකක් අපිට ඉනිෂියල් වැලියු එක දුන්නේ මොකද්ද? ඉනිෂියල් වැලියු එක දුන්නේ y 1 සමානයි 3යි කියලා. y 1 සමානයි 3යි කියන්නේ එතන x වලට ආදේශ කරලා තියෙන්නේ 1. x වලට 1 නම් මේ x වලට ආදේශ කරපු 1 කියන වැලියු එක මේ රේන්ජ් දෙකෙන් මොන රේන්ජ් එක ඇතුළතද පිහිටන්නේ? මේ රේන්ජ් එක ඇතුළේ පිහිටන්නේ නැහැනේ. ඍණ 1 ඍණ අනන්තය අතර ධන එක නැහැනේ. බිඳුව 1 අතර තමයි බිඳුව අනන්තය අතර තමයි ධන එක තියෙන්නේ. එහෙනම් මෙන්න මේ රේන්ජ් එක තමයි අපිට උත්තර විදියට ගන්න පුළුවන්. ඕක වැලිඩ් වෙන රේන්ජ් එක විදියට. හරි. මම තව ගානක් දාන්නම්කෝ. ඕක උතනම කියන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ මේ අපිට රේන්ජ් ලේසියෙන් හොයාගන්න පුළුවන් වෙන විදිහ. විනාඩියක් දෙන්න. හරි. මේ ගාන. මම මේ දැන්ට ලියපු ටික මකලා දාන්නම්. හරි. මම ඔන්න ඔය ප්‍රශ්න දාලා තියෙනවා. Solve the following IVP and find the interval of validity of the solution. හරි. කොහොමද ඕක හොයන්නේ? y dash කියලා එකක් දීලා තියෙනවා. y dash සමානයි මම ඒක අපොල් ලියා ගන්නවා xy ඝනයේ බෙදීම 1ට x වල වර්ගය. හරි. දැන් මේකේ මම y dash එනවා dy/dx දාගන්නම්. අපේ පහසුව සඳහා x ඝනය මම එනම් කරන්නේ මොකද්ද? මම මේකේ වේරියබල් සෙපරේට් කරගන්නවා. ඒ කියන්නේ එකයට y ඝනයක් මේ පැත්තට අරගෙන dy සමානයි x බෙදීම x ඝනයක් නෙමෙයි දෙන්නට x වර්ගයක් නේ. dx. ඕක කොහොමද දාගන්නවා? හරි. දෙපැත්තම අනුකලනය කරොත් මොකක්ද වෙන්නේ? dy සමානයි එකයට මේක ඉන්ටිග්‍රේට් කරොත් මොකක්ද වෙන්නේ? එකයට y ඝනය අනුකලනය කරොත් මොකක්ද වෙන්නේ? එකයට y ඝනය අනුකලනය කරොත් උත්තරේ එන්න ඕනේ ඍණ දෙක නෙමෙයි ඍණ භාගයයි y වර්ග. ඕකනේ එන්න ඕනේ. මේක සමාන වෙනවා. හරි. දැන් මේ දකුණු පැත්ත කොහොමද අනුකලනය වෙන්නේ? බලන්න. මම උඩ මේ ඊර්වල දැනුම A level අනුකරණේ
මං උඩයි යටයි දෙකම දෙකින් වැඩි කරොත් යට එක්කෙනාගේ අවකලනය නේද උඩ තියෙන්නේ. එහෙනම් මෙතන තියෙන්නේ භාගයයි 1 ධන x වර්ග. හරි. ඕක තමයි උතන තියෙන්නේ. හැබැයි තව වෙනසක් තියෙනවා නේද උතන? දැන් එකයට මම එල්ල අනුකලනය කරන්නේ. එතකොට එකයට 1 ධන x වර්ග අවකලනය කරොත් එහෙම භාගයේ වතාවක් එකයට 1 ධන x වල වර්ගමූලය 2x ක් වෙනවා. එහෙනම් 2ට 2 කැපිලා යනවා. එතකොට මේ භාගය අවශ්‍ය වෙනවද? නෑනේ. මං කිව්ව එක තේරෙන්නේ නැති කියලා හිතනවා. මොකද මේ එල්ල අනුකලනය මං කරේ. උඩයි යටයි දෙකම දෙකින් වැඩි කරොත් මේ යට එක්කෙනාගේ අවකලනය උඩ තියෙනවා. එතකොට යටත් අර වර්ගමූලයේ භාගය කියන එකෙන් එන 2 තියෙනවා. මේක අවකලනය කරලා බලන්න මේ උඩ තියෙන එක්කෙනා එනවා. මෙන්න මෙයා එනවා අවකලනය කරොත්. මේ අවකලනය කරලා මොකක්ද වෙන්නේ? මම අවකලනයත් කරලා පෙන්නන්නකො. මේක අමතක කට්ටිය ඉන්න පුළුවන්. භාගයයි වතාවක් 2x නේ. එතකොට මේ උඩ තියෙන එක්කෙනා හැදිලා ඉන්නේ. හරි. හරි. මොකක්ද? දැන් මේකට තව නියතයක් එකතු වෙනවා. අපිට ඉනිෂියල් වැලියු එකක් දීලා තිබ්බා. ඉනිෂියල් වැලියු එක මොකක්ද දුන්නේ? y බිංදුව සමානයි ඍණ 1යි. හරි. මම මේ දැන් මේ තියෙන ඉම්ප්ලිසිට් සොලියුෂන් එක මම එක්ස්ප්ලිසිට් සොලියුෂන් එකට මෙන්න. එක්ස්ප්ලිසිට් සොලියුෂන් එකට එන්න නම් මොකද්ද කරන්න ඉන්නේ? y වර්ග සමානයි ඍණ 1 යට 2යි x වර්ග දරු y සමානයි වර්ගමූලය ඇතුලේ ඍණ 1යි ඔන්න ඕක තමයි එන්නේ. මේක තමයි yx explicit solution එක කියන්නේ. හැබැයි මෙතන කලබල වෙන්න එපා. මෙතන ඍණ 1ක වර්ගමූලයක් තිබ්බට උතන තාම අපි යට c මොකක්ද කියලා දන්නේ නැහැ. c වල වැලියු එක. එහෙනම් c වල වැලියු එක මත තමයි ඕක සංකීර්ණ සංඛ්‍යාවක් වෙනවද නොවෙනවද කියන එක රඳා පවතින්නේ. හරි. අපි දැන් y බිංදුව සමානයි කියලා මේකවල දීලා තියෙන්නේ ඍණ 1යි. අපි මේ වැලියු එකට y බිංදුව සමානයි ඍණ 1යි. එහෙමනම් ඍණ 1 වර්ගමූලය තියෙනවා යට c ධන 1. මොකද x බිංදුව දැම්මම පස්සේ උත්තරේ 1යි නේ උතන එන්නේ. දෙපැත්තම වර්ග කරමු. ඍණ 1. දෙකයි c ධන 1 සමානයි 1යි ඍණ භාගය සමානයි c ධන 1යි c සමානයි මොකක්ද දෙන්නේ? ඍණ 3 බෙදීම 2යි. c සමානයි ඍණ 3 බෙදීම 2යි. එහෙනම් අපිට yx කියන එක ලියන්න පුළුවන්. yx සමානයි වර්ගමූල ඇතුලේ ඍණ 1 බෙදීම x වර්ග ඔන්න ඕක එනවා. එතකොට yx එක ඕන ඔය ඍණ 1 යටින් බෙදුවොත් එහෙම ඍණ 1 එක බෙදීම මම සුට්ට සුළු කරගන්නම්. මොකක්ද දෙන්නේ? 3 ඍණ 2යි x වර්ග. හරි. ඕකනේ එන්නේ. yx වලට එන්නේ ඕක. සුළු කරගත්තොත්. හරි. දැන් අහනවා මොකක්ද අහන්නේ අපෙන් ප්‍රශ්නේ අහනවා මෙතන උඩට ගියොත් අහපු ප්‍රශ්නෙට find the interval of validity of the solution. හරි. මෙන්න මේ කියන solution එක valid වෙන්න මේකේ range එක අහනවා. මේ ඇවිත් තියෙන්නේ මතක තියාගන්න explicit solution කියන එක තමයි අපි හොයලා තියෙන්නේ. හරි. implicit solution එක නෙමෙයි explicit solution කියන එක. හරි. මේක valid වෙන්න නම් මේ අපි හොයපු equation එක solution එක valid වෙන්න නම්
මේක රේන්ජ් එකක් එනවනේ. ඒ රේන්ජ් එක එන්න නම් අනිවාර්යයෙන්ම මොකක් වෙන්න ඕන? Tamanට දැන් තරකේ තේරෙන්න ඕනේ. මේක සාමාන්‍ය L වල දැනුම. මෙන්න මේ වර්ගමූලය ඇතුලේ තියෙන එක්කෙනා විශාලයි බිඳුව වෙන්න ඕනේ. හරි? මෙයා ධන වුණොත් විතරයි මේ සම්පූර්ණ එක්කෙනා වර්ගමූලය ඇතුලේ සම්පූර්ණ එක්කෙනා ධන වෙලා yx ට තාත්වික උත්තරයක් එන්නේ. සමානයි බිඳුව වෙන්න බෑ. සමාන වුණොත් මේක අතාත්වික වෙනවා. හරි? ඒ හින්දා විශාලයි බිඳුව වෙන්න ඕනේ. විශාලයි බිඳුව නම් 3 රින බිඳුවයි මට මේ පැත්තෙන් 3 බෙදීම 2යි විශාල 1 ධන x වර්ග දෙපැත්තම වර්ග කරොත් 9 බෙදීම 4යි x වර්ග ඔන්න ඕක එනවා x වර්ග කුඩායි 5 බෙදීම 4යි ඒ කියන්නේ මොකද්ද x ඍණ මූල 5 බෙදීම 2 නිකන් පොඩි කාලේ සුළු කරොත් x ධන මූල 5 බෙදීම 2 කුඩයි බිඳුව වෙන රේන්ජ් එක. ඕක බිඳුවට කුඩා වෙන්නේ මොකද්ද? ඍණ 5 ඍණ 5 බෙදීම ඍණ මූල 5 බෙදීම 2යි ධන 5 මූල 5 බෙදීම 2යි අතරගෙන් ගත්තොත් විතරනේ. එතකොට අපිට ඔක් ගන්න පුළුවන්. මේ රේන්ජ් එක වෙන්නේ කුඩයි බිඳුව වෙන ඍණ මූල 5 බෙදීම 2කට වඩා විශාලයි x ධන මූල 5 බෙදීම 2යි. දැන් හරිනේ. මේ රේන්ජ් එක ඇතුලේ y බිඳුව කියන එක පිළිගන්න. ඒ කියන්නේ y බිඳුව සමානයි ඍණ 1යි කියලා දුන්නේ. x වලට බිඳුව අරන් තියෙන බිඳුව කියන එක ඍණ 5 මූල 5 බෙදීම 2යි ධන මූල 5 බෙදීම 2යි කියන එක ඇතුලේ පිළිගන්නවා. ඒක ප්‍රශ්නයක් නෑනේ. දැන් මේ අපි හොයපු අපිට දීපු IVP ප්‍රොබ්ලම් එක නැත්තම් ඉනිෂියල් වැලියු ප්‍රොබ්ලම් එකට මේ තමයි උත්තරේ. ඔලේ දැන් තියෙන්නේ. මේක ප්‍රොබ්ලම් එක මේ පිළිවෙලට හදාගෙන ආවම පල්ලෙහාට එනක දැන් අන්තිම උත්තරේට මෙතෙන් දෙනකොට අවිත් තියෙනවා. අපෙන් අහන රේන්ජ් එකත් අපි හොයලා තියෙනවා. හරි. මෙතන මේ මම තව පොඩි අවුලක් කරලා තියෙනවා. අවුලක් කියන්නේ මේ ඒක ලොකු අවුලක් නෙමෙයි. මේ මෙතන ධන හෝ ඍණ එන්න ඕනේ. හරි. කොතන? මෙතන මේ එක්ස්ප්ලිසිට් සොලියුෂන් එකේදී මම වර්ගමූලයේ දෙපැත්තම අරන් තියෙන්නේ. එතකොට මෙතන ධන හෝ ඍණ වෙන්න ඕනේ. මම ඒක දාන්න රතු පාටින්ම දාන්න ඉස්සෙල්ලා මට දාන්න මතක වෙච්ච හින්දා. මෙතන ධන හෝ ඍණ හරි. ධන හෝ ඍණ. මොකද වර්ගමූලයක් ගදී ධන හෝ ඍණ කියන එක එනවා. මට ඒක දාන්න මතක වුණා. ඒක ධන හෝ ඍණ මේ දැම්මයි කියලා අන්තිම උත්තරේට බලපෑමක් එන්නේ අපි හොයපු රේන්ජ් එකට. ඒක තේරෙන්නේ කියලා හිතනවා. අර එළියෙන්නේ ධන හෝ ඍණ කියන එක එන්නේ. හරි. මේක තේරෙන්නේ නැති කියලා හිතන වේරියබල් සෙපරබල් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන එක. හරි. ඊගාවට මම යනවා බර්නෝලි ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන එකට. මොකද්ද මේ බර්නෝලි ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන්නේ? බර්නෝලි ඩිෆරන්ෂියල් ඉක්වේෂන් කියන එක ගත්තොත් ඒකේ තියෙන්නේ අපි අර ලීනියර් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් වගේම දෙයක් තමයි. පොඩ්ඩක් ඉන්න අකුරු බලාගන්න එකේ. බර්නෝලි ඩිෆරන්ෂියල් ඉක්වේෂන්. බර්නෝලි ඩිෆරන්ෂියල් ඉක්වේෂන්. හරි. මේ බර්නෝලි ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එක වෙනස් වෙන්නේ මෙහෙමයි. y dash තියෙනවා px y තියෙනවා මෙතන qx y n වගේ බලයක් තියෙනවා. මෙතන මේගොල්ලෝ මෙහෙම කියනවා. මෙන්න මෙතන බලන්න අර ලීනියර් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් මම මුලින්ම කතා කරපු ලීනියර් ඩිෆරන්ෂියල් ඉක්වේෂන් එකත් එක්ක වෙනස් වෙන්නේ මේ මෙතනට yn කියලා එක්කෙනෙක් ආවා. මෙන්න පාටකින් හදා ගන්න. මෙන්න බලන්න මෙන්න මේ yn කියන එක්කෙනෙක් මෙතනට ඇවිත් තියෙනවා. මේ yn කියන එක්කෙනා මේගොල්ලෝ මෙහෙම කියනවා n සමානයි n අසමානයි බිඳුව හෝ n අසමානයි බිඳුව වෙන්න ඕනේ නැත්තම්
ඔව් n සමානයි බිඳුව වෙන්න ඕනේ. හරි. n සමානයි බිඳුව හෝ 1 වෙන්න ඕනේ කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඕක ඕක අනිත් එක්ක කරද්දි තේරෙයි n සමානයි බිඳුව වෙන්න ඕනේ එක n සමානයි බිඳුව වෙන්න ඕනේ කියන එක නම් දැන්ටම තේරෙනවානේ. n සමානයි 1 වෙන්න ඕනේ කියන හේතුවත් පස්සේ තේරෙයි අර වෙන ක්‍රමයක් තියෙන ඒකට ඕක හදන්න පුළුවන්. හරි බර්නෝලි. ඒ කියන්නේ දැන් n සමානයි 2 ඒ වගේ ඕන එකක් ආවොත් ඕක වැලිඩ් වෙනවා. හරි. අපි මේකෙන් ගානක් හදලා බලමු මේකෙන් කොහොමද ගානක් හැදෙන්නේ කියලා. හරි ඒක මට අමතක වුණා. මේක හදන්න ඉස්සෙල්ලා මේක හදන්නේ කොහොමද කියන එක කියලා ඉන්න බෑ. ගානක් හදන්න ඉස්සෙල්ලා. ගානක් හදනකොට ඒක හැදෙන්නේ කොහොමද කියන එක මම කියලා ඉන්නම්. බර්නෝලි ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන්. මේක මෙහෙම තිබ්බට පස්සේ n අසමානයි බිඳුව හෝ n අසමානයි 1 වෙනකොට මොකක්ද අපි කරන්නේ? මේක අපිට පුළුවන් නේද yn වලින් සම්පූර්ණ ස්ටේට්මන්ට් එකම බෙදන්න. y මෙතන මොකක්ද තියෙන්නේ? එතකොට 1 ඍණ n සමානයි qx. හරි මෙතන තියෙන්නේ y ඍණ n y dash ධන px y 1 ඍණ n සමානයි qx. හරි. දැන් මට මෙතනදී මේ වගේ ගණනක් දුන්නාට පස්සේ ඔය මේක හදන විදිය ක්‍රමයේ කියනවත් එක්කම ඔය ඉක්විවලන්ට් එකම අපි ගණන් හදද්දි ලියවෙනවා. මෙතනදී මොකද කරන්න ඕනේ? කරන්න තියෙන්නේ මෙච්චරයි. අපි v සමානයි නැත්නම් v හරි Tamanට කැමති වුණ විචල්‍යයක් ආපහු දාගන්න පුළුවන්. මෙතන විචල්‍ය වෙනස් කරනවා. බර්නෝලි ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එකක් ආවොත් අපි වේරියබල් වෙනස් කිරීමක් සිද්ධ කරනවා. ඒ කියන්නේ මොකක් හරි වැලියු එකක් ආද වෙන වේරියබල් එකකට ගේනවා. v සමානයි y 1 ඍණ n කියලා එකක් අපි හදාගන්නවා. ආදේශ කරනවා. v සමානයි y වල 1 ඍණ n කියන බලය. දැන් මම දෙපැත්තම x ශේන් අවකලනය කරනවා. dv/dx එක මම v dash කියලා දාන්නම් සමානයි. මේ පැත්ත මට අවකලනය කරන්න පුළුවන් y විශයෙන් අර චේන් රූල් එක. dy/dx .dx by sorry මේ ස්ටේට්මන්ට් එක dy/dx නෙමෙයි. චේන් රූල් එක දාන්න පුළුවන් මේ පැත්තේ තියෙන එක්කෙනාව. 1 ඍණ n කියන එක්කෙනා y විශයෙන් අවකලනය කරලා y අවකලනය කරන x විශයෙන්. එතකොට මෙතන මොකක්ද දෙන්නේ? y වල 1 ඍණ n වෙනි බලය අවකලනය කරොත් y ඍණ n මෙතන තියෙන්නේ y dash. එතකොට මෙතන මට v dash 1 ඍණ n සමානයි y ඍණ n y dash. ඔහොම උත්තරයක් තියෙනවා. v dash වතාවක් 1 ඍණ n සමානයි y dash වතාවක් y ඍණ n. මේක මට ආදේශ කරන්න පුළුවන් මෙන්න මේ ස්ටේට්මන්ට් එක. මෙතන මම එක කියලා දාගන්න එකේ. එකේ ආදේශ කරන්න පුළුවන්. මොකක්ද දෙන්නේ? 1 ඍණ n v dash ධන px v සමානයි qx. හරි. දැන් අර අපි ලීනියර් ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එකෙන් බවට මේක පත් වෙලා ඉවරයි. අපි සාමාන්‍යයෙන් දන්න දේ බවට පත් වෙලා ඉවරයි. දැන් මේක කරන්නේ අර ලීනියර් ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එකක් විදිහට මේ ගාන හදාගෙන එක තමයි අපි කරන්නේ. හරි. මෙතන ඇයි n සමානයි බිඳුව සහ n සමානයි 1 වෙන්න බෑ කිව්වේ කියලා හිතනවද? n සමානයි බිඳුව උනොත් මොකද වෙන්නේ? කෙලින්ම n සමානයි බිඳුව වෙනවා කියන්නේ මෙතන y වල බිඳුවෙනි බලය කියන්නේ මේක එකක් වෙනවා. එතකොට අර කෙලින්ම ලීනියර් ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් එක. n සමාන 1 වුණොත් මොකක් වෙනවා? n සමාන 1 වුණොත් මේ පැත්තේ තියෙන්නේ y වෙනි බලය. y ඔහොම. හැබැයි y වුණොත් එහෙම px ඍණ qx වතාවක් y කියලා. එතන නිකන් gx වගේ වෙනම සිතයක් හදලා ඒත් අර ලීනියර් ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් ඒ කියන්නේ අපි මුලින්ම කතා කරපු ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් જાතියට මේ ගෙනියන්න පුළුවන්. එහෙම වැඩක් නැහැ නේ. මේකේ හින්දා කතා කරන්නේ බිඳුව එක නොවන වෙනත් y වල ඕනෑම බලයක් සඳහා. හරි y වල n. මේ බර්නෝලි ඩිෆරෙන්ෂියල් ඉක්වේෂන් කියන එක. හරි මේක තේරෙන්නේ නැති කියලා හිතනවා. ඒ කියන්නේ මේක තේරෙන්නේ නැති කියලා මේ හදන පියවර තේරෙන්නේ නැති කියලා හිතනවා.
දැන් අපි යමු ගානකට මේකෙන් කොහොමද ගානක් හදන්නේ කියලා බලන්න. මම ගානක් දාගන්න විනාඩියක් දෙන්න. හරි. මේ පැත්තේ ගාන දාගෙන තියෙනවා. ගාන කියව ගන්න කට්ටිය. Solve the following IVP and find the interval of validity for the solution. Solve the following IVP and find the interval of validity for the solution. හරි. මේක කොහොමද හොයන්නේ? මේක ඉස්සෙල්ලම බලන්න දීලා තියෙන එක දැන් අපි කරපු ආකාරවලින් මොන ආකාරයට තියෙන ගානක්ද? ඒ කියන්නේ දැන් මම කරා linear differential equation කියලා මුලින්ම කරා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඇති දැන් මීට කලින් කරපු එක variable separable නැත්නම් separable differential equation එක. දැන් කරලා තියෙනවා දැන් මේ කරන එක Bernoulli differential equation එක. මේක මොන ආකාරයකටද? y dash තියෙනවා 4 බෙදීම xy එකක් තියෙනවා සමානයි x ඝන වතාවක් y වර්ගයක් තියෙනවා. එහෙනම් මේක Bernoulli differential equation එකක්. Bernoulli ගන්න අපි මොකද්ද කරන්නේ? මේක සුළු කරගන්න අර මං කරපු පීවර සෙට් එක එහෙම වෙනවා. y වර්ගෙන් ඔක්කොම මුළු ස්ටේට්මන්ට් එකම බෙදන්න. y වර්ග y dash ධන 4 බෙදීම x y ඍණ 1 වෙනි බලය සමානයි x ඝනය. හරි. එහෙනම් මං v සමානයි y ඍණ 1 කියලා ආදේශ කරනවා. by ඔන්න මේක ලියන්න by substituting v වෙනුවට y dash ආදේශ කරනවා y වල ඍණ 1 වෙනි බලය. ඒ කියන්නේ එක්සිෂන් දෙපැත්තම අවකලනය කරොත් v dash සමානයි එහෙනම් ඍණ v dash සමානයි 1ට y වර්ග වතාවක් y dash. ඕකනේ එන්නේ. එහෙනම් මට මේ එක කියන ඉක්වේෂන් එක මට එක කියන ඉක්වේෂන් හදාගන්න පුළුවන් from 1 ඍණ v dash තන 4 බෙදීම x වතාවක් y ඍණ 1 වෙනුවට මම දානවා v සමානයි x ඝනය. ඕකනේ එන්නේ. හරි. කොහොමද ඕක හදන්නේ? දැන් මෙතන අපිට ඇවිත් තියෙන්නේ මම ඔන්න මේක ආපහු වෙනස් කරගන්න ඍණ 4 බෙදීම x v සමානයි ඍණ x ඝනය. හරි. දැන් ඔතන තියෙන්නේ linear differential equation එක. මොකක්ද මම linear differential equation එකට කරේ? මතක නම් කට්ටියට ix කියලා මම වෙනම මේ එකක් හඳුන්වා ගත්තා. ix සමානයි e වල අනුකල px dx කියලා. මතක ඇති කියලා හිතනවා. e වල අනුකල ඍණ 4යට x dx මේක මොකටද සමාන වෙන්නේ? ඍණ 4 එළියට ආවොත් අනුකල 1යට x dx සමානයි e වල ඍණ 4යි ln x. ඔතන x විශාලයි බිඳුව කියලා ගානේ දුන්නානේ. මුලින්ම x විශාලයි බිඳුව. ඒ කියන්නේ ln x කියන එක මේක කෙලින්ම මෙහෙම ගන්න පුළුවන්. e වල ඍණ 4යි ln x. එහෙනම් මේක සමාන වෙනවා මොකටද? equal වෙන්නේ. e වල ln x වල ඍණ 4 වෙනි බලයට. එහෙනම් මේක උත්තරේ මොකද්ද? අන්තිම උත්තරේ එනවා මේක ලඝු සුළු කිරීම ඇසුරු කරගෙන x වල ඍණ 4 වෙනි බලය. ලඝු සුළු කිරීම මතක ඇති කියලා හිතනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ මම දෙක කියලා ස්ටේට්මන්ට් එක මෙයා නම් කරගන්නම්. ඔන්න ඔය දෙක කියන ස්ටේට්මන්ට් එක මම වැඩි කරනවා ix වලින්. එතකොට මොකක්ද වෙන්නේ? දෙක කියන මුළු ස්ටේට්මන්ට් එකම ix වලින් වැඩි කරොත් x වල ඍණ 4 වෙනි බලයකින් x වල ඍණ 4 වෙනි බලයක් v dash
ඍණ 4 බෙදී ඍණ 4යි x වල ඍණ 5යි v සමානයි x ධන 3 sorry x වල 3 වෙනි ධන 3 වෙනි බලයක් තියෙන x වල ඍණ 4 වෙනි බලයක් තියෙනවා. සුළුලා මොකක්ද දෙන්නේ? x වල ඍණ 1 වෙනි බලයක්. ඔක වැඩි කරොත්. හරි. මේ පැත්තේ තියෙන දැන් මොකද්ද? v වතාවක් x වල ඍණ 4 වෙනි බලේ ඍණ x වල ඍණ 1 වෙනි බලේ දෙපැත්තම අනුකලනය කරනවා එක්සිෂන් අනුකලනය කරලා පස්සේ vx ඍණ 4 සුළු කරොත් මොකක් වේද? ඍණ ln x එකක් එනවා. ධන c වගේ නියතයක්. හරි. දැන් මේකේ IVP එකක් තිබ්බනේ මොකද්ද? ඉනිෂියල් වැලියු එකක් තිබ්බනේ. ඉනිෂියල් වැලියු එක මොකද්ද? y දෙක සමානයි ඍණ 1යි. හරි. y දෙක දැන් මට v වලින් ඇවිත් තියෙන්නේ. v සමානයි කියලා මේ උත්තරේ තියෙනවා 4ෙන් බෙදුවොත් ඍණ ln x ධන c බෙදීම x වල ඍණ 4 වෙනි බලය. හැබැයි p කියන්නේ මොකද්ද? v සමානයි y වල ඍණ 1 වෙනි බලය. හරි. මම මෙතන මේ අරගත්තේ v සමානයි උඩින් ආදේශ කරා මෙන්න මෙතන v සමානයි y ඍණ 1 කියලා. එහෙනම් y ඍණ 1 තමයි ඍණ ln x ධන c බෙදීම x ඍණ 4 වර්ග x ඍණ 4. එතකොට y මොකද්ද වෙන්නේ? මේ දෙන්න උඩයට මාරු වෙනවා x ඍණ 4 බෙදීම c ඍණ ln x. හරිනේ. ඔකනේ තියෙන්නේ. ඒ කියන්නේ yx. ඔය තියෙන්නේ ඇත්තටම. හරි. x සමානයි 1 වෙද්දි x සමානයි මේ කීයද? sorry. x සමානයි 2 වෙද්දි y සමානයි ඍණ 1යි. හරි. එහෙනම් මෙතනින් අපිට ඉනිෂියල් වැලියු ප්‍රොබ්ලම් එකෙන් මේක හොයාගන්න පුළුවන්. අපේ වැලියු එක මොකක්ද දෙන්නේ? දෙකේ ඍණ 1යි ln 2 ln 2 ඍණ c සමාන 2 ඍණ 4 වෙනි බලයක් ඔන්න ඔක තමයි c වලට නියතට එන්නේ. එතකොට y x සමාන explicit solution එක ගත්තොත් x වල ඍණ 4 බෙදීම ඕනනම් ln 2 බෙදීම x කියලා ඒක හදන්න පුළුවන්. හරි. ඕක තමයි explicit solution එක විදිහට ඕක දෙන්න තියෙන්නේ. හරි. මේක තව මොන හරි යනවද? හරි. ඉන්ටර්වල් එක අහනවා වැලිඩ් වෙන. කොහොමද මේක ඉන්ටර්වල් එක හොයන්නේ? හරි. මේක මම පොඩ්ඩක් සුළු කරගන්නම්කො මෙහෙම අපිට ගාන හදාගන්න පුළුවන් වෙන්නේ. x ඍණ 4 කියන්නේ එකයට x 4 ln 2 ඍණ ln x කියන එක මම මෙන්න මෙහෙම ලියා ගන්න. ලඝු සුළු කිරීම ඇසුරු කරගෙන ln 2 බෙදීම x ඍණ එකයට 16ක් කියලා මෙයාක දාගන්න. එතකොට මම මෙයාගේ මොකද්ද වෙන්න ඕනේද? මෙයා y තාත්වික වෙන්න x4 x අසමානයි බිඳුව වෙන්න මේ. උතනින් මට ඔක නිකන් තර්කේ ගොඩනගා ගන්න පුළුවන්. x අසමානයි බිඳුව වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම y තාත්වික වෙන්න නම්. ඒ වගේම තමයි මේ ln ඇතුලේ තියෙන දේ එක්කෙනා. මෙන්න මේ ln 2 බෙදීම x කියලා එක්කෙනෙක් ඉන්නනේ. මෙන්න මේ ln 2 බෙදීම x කියන එක්කෙනා තාත්වික සංඛ්‍යාවක් වෙන්න නම් අනිවාර්යයෙන්ම 2 බෙදීම x කියන එක්කෙනා විශාලයි බිඳුව වෙන්න ඕනේ. ඇයි අපි දන්න ලඝු එකක් ලඝු ප්‍රකාශනයක් ඇතුළේ ඍණ උත්තරයක් තිබ්බොත් ඒක අතාත්වික වෙනවා. අනිවාර්යෙන් මෙයා බිඳුවර වැඩි එක්කෙනෙක් වෙන්න ඕනේ. එතකොට x අනිවාර්යෙන් මොකක් වෙන්න ඕනද? කොහොම වෙන්න නම්
මේ ස්ටේට්මන්ට් එක අනුව x කියන එක්කෙන අනිවාර්යයෙන්ම බිංදුවට වඩා විශාල එක්කෙනෙක් වෙන්න ඕන. හරිනේ? හරි. ඒක තේරෙන්නේ නැති කියලා හිතන අපි ඕකෙන්ම තව ගණක් හදලා බලමු. එතකොට ඔක තවත් පැහැදිලිව තේරෙයි. සොරි මට මේකේ තව කැලලක් අමතක වුණා. හරි මේකේ තව කැලලක් තියෙනවා. මොකද්ද? x සමානයි බිංදුව වෙන්න ඕනේ. ඒ වගේම තමයි මෙන්න මේ ඇතුලේ තියෙන එක්කෙනා. x විශාලයි හෝ බිංදුව වෙන්න බෑ. අනිවාර්යයෙන් මෙන්න මේ තරකේ තියෙනවා. මට මේ කැලල අමතක වුණා මේක හදන්න. මෙන්න මේ කැලලත් බිංදුවට වෙන්න බෑ නේද? අසමානයි බිංදුව වෙන්න ඕනේ. හරි ඔන්න ඕකත් මතක තියාගන්න. ඔතනත් අසමානයි බිංදුව වෙන්න ඕනේ. ඒක මේ ln දෙක බෙදීම x කියන එක ඍණ එකයට 16 කියන වැලියු එකට සමාන වෙන්න පුළුවන්. එතකොට අන්න ඒකත් මතක තියාගෙන හදන්න ඕනේ. ln දෙක බෙදීම x අසමානයි එක බෙදීම 16. අර කියපු රෙස්ට්‍රික්ෂන්ස් වලට අමතරව ඔය රෙස්ට්‍රික්ෂන් එකක් තියෙන්න ඕනේ. ln දෙක බෙදීම x සමානයි 16. එතකොට ගත්තොත් දෙක බෙදීම x අසමානයි e වල එකයට 16 වෙනි බලේ x අසමානයි 2e ඊන එකයට 16 වෙනි බලය. ඔන්න ඕක වෙන්න ඕනේ. එහෙනම් 2e ඍණ එකයට 16 කියන්නේ මොකක්ද අනිවාර්යයෙන්ම? මෙන්න මේ රේන්ජ් එකක් ඇතුලේ තියෙන්න ඕනේ. x බිංදුවට විශාල වෙන්න ඕනේ. ඒ වගේම තමයි 2e ඍණ එකයට 16ට වඩා කුඩා වෙන්න ඕනේ. and ඒ වගේම තමයි බිංදුවට වඩා විශාල බිංදුවට වඩා නෙමෙයි. අතනින් ආ බිංදුවට වඩා විශාලයි කියන්නේ එහෙනම් ඔන්න ඔකත් වෙන්න ඕනේ. ඔය සම්බන්ධයෙන්. ඔහොම වෙනකොට දැන් 2e ඍණ එකයට 16 කියන එක අපිට සුළු කරලා පොඩ්ඩක් හොයාගන්න පුළුවන්. කැල් එකේ ගහලා කීයද උත්තරේ කියලා. එකයි දශම 8.7 ගානක් කියන්නේ අපිට දීලා තියෙන උත්තරේ කීයද? y දෙකනේ. y දෙක කියන්නේ අනිවාර්යෙන් ගන්න පුළුවන් x වලට ගන්න පුළුවන් ඒ උත්තරේ තියෙන මෙන්න මෙයාගේ ඇතුලේ. එහෙනම් මේක වැලිඩ් වෙන රේන්ජ් එක අපිට අවශ්‍ය. මෙයා වැලිඩ් වෙනවා කියලා ගන්න පුළුවන් රේන්ජ් එක මොකද්ද? 2e ඍණ එකයට 16 වෙනි බලයකට වඩා x විශාල වෙන්න ඕනේ. ඒ වගේම තමයි නැත්නම් මේ දැනන්න තැන ඕනෙත් නෑ. කොහොම දැම්මත් උත්තරේ ප්‍රමාණවත්. x කෙනෙකුට වඩා විශාල වෙන්න ඕනේ කියන එක. හරි මම ඊගාව ගාන ගන්නම්. මම මේක නිකන් මේ ඔයගොල්ලන්ට try කරන්න දාන්නම්. හරි එකම වගේ ගණන් සෙට් එකක් කියන්නේ. බොරුවට එකම වගේ ගණන් ගොඩක් හදන්න ඕනේ නෑ. හරි මෙන්න මේ ගාන ඔයගොල්ලෝ try කරන්න. මේකෙත් තියෙන්නේ දැන් මේ ගාන මම දාන්න ප්‍රධාන හේතුව උනේ ඔයගොල්ලෝ හිතන්න පුළුවන් දැන් අතන මම කිව්වට y අසමානයි 0.1 කියලා හිතන්න පුළුවන්. දැන් මෙතන ගත්තේ ධන උත්තරයක් තියෙනවා. ඒ කියන්නේ y වල බලය ධන උත්තරයක්ලා තිබ්බේ. හැබැයි මෙතන බලන්න y වල අමතරව තියෙන බලය අර qx වල සංගුණකයේ වගේ තියෙන y එක y වල ඍණ දෙවෙනි බලයක් තියෙන්නේ. y වල ඍණ දෙවෙනි බලයක් නෙමෙයි y වල දශම බලයක් වුණත් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ භාග සංඛ්‍යාවක් බලයේ තිබ්බත් ඒකත් බර්නෝලි එකක්ම තමයි. හරි එතකොට අර අපි සාමාන්‍යයෙන් කරන සිස්ටම් එකකටම දාලා ගාන හදන්න තියෙන්නේ. එතකොට v ට ගන්නවාද v සමානයි y වල n ඍණ එක. sorry n ඍණ එක නෙමෙයි y වල එක ඍණ n කියන අරගෙන තමයි ගාන හදන්න තියෙන්නේ. හරි තේරෙන්නේ නැති කියලා හිතනවා. මේකත් ඉනිෂියල් වැලියු ප්‍රොබ්ලම් එකක්. ඊට පස්සේ අර interval of validity for the solution. මම මේක ඊගාව දවසේ හදලා පටන් ගන්නම්. හදනකොට මේක ඕල් හෝම්වර්ක් එකක් විදිහට හදන්න. ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න.